හරි. එහෙනම් දරුවනේ අපි ආරම්භ කරමු. දැන් අපේ පේපර් ඩිස්කෂන් එකේ දෙවෙනි කාරණේ අපි දෙවෙනි වීඩියෝ එක දෙවෙනි කොටස අපි කලින් සතියේ කතා කරා 2015 උසස් පෙළ වර්ෂයේ ආපු කොටස් ඉල්ලුම සැපයුම සමතුලිත නම්‍යතා රාජ්‍ය මැදිහත්වීම කියන එකක වලින් අපි අද සාකච්ඡා කරන්නේ 2016 2015 සාකච්ඡා දැන් 2016 උසස් පෙළ අවුරුද්දේදී ආපු ප්‍රශ්න ගැනයි සාකච්ඡා කරන්න යන්නේ. එතකොට අපි ඒවා සම්බන්ධයෙන් ප්‍රශ්න වලට A-level මාර්ක්ස් ස්කීම් එකේ දෙන උත්තර ටික මම ගෲප්ස් වලට දාලා තිබුණා. දැන් මේකේ ඩිස්කෂන් එක තමයි යන්නේ. රයිට්. බලන්න 2016 උසස් පෙළ බහුවර්ණ ටික. તો ඉස්සලම් බහුවර්ණ ටික බැලුවොත් 2016 උසස් පෙළ වර්ෂයේ පළවෙනි බහුවර්ණය ගමු. අපි බහුවර්ණ ටික ඉස්සලා සාකච්ඡා කරලා ඉමු. 2016 A-level පළවෙනි ප්‍රශ්නේ බලන්න. පළවෙනි ප්‍රශ්නේ දරුවනේ කියන්නේ 2016 උසස් පෙළ අවුරුද්දේ X භාණ්ඩයේ බාල භාණ්ඩයක් බවත් තරංකාරී වෙළඳපොළ කලවි කරනු ලබන බවත් සලකන්න. X භාණ්ඩය සඳහා ඇති වෙළඳපොළේ අනිකුත් කරුණු නොවෙනස්ව තිබියදී ගැනුම්කරුවන්ගේ ආදායමේ පහළ බැසීම නිසා වෙළඳපොළ ඉල්ලුම සමතුලිත මිල හා සමතුලිත ප්‍රමාණය මත කෙබඳු බලපෑමක් ඇති වේද? දැන් මේකට අදාළ උත්තර ටික හොයාගන්න එපා අපි නේ. දැන් මේකේ බාල භාණ්ඩයක් කියන එක තමයි වැදගත් වෙන. බාල භාණ්ඩයක් කියද අපි දන්නවා ආදායමත් එක්ක තියෙන ප්‍රතිලෝම වූ සම්බන්ධයක් බාල භාණ්ඩයකට. හරිද? තරංකාරී වෙළඳපොළ කලවි වෙනවා. මේකේ ගැනුම්කරුවන්ගේ ආදායමේ පහළ බැසීමක් තමයි වෙලා තියෙන්නේ. එතකොට අපි ඕක බලන්න දරුවනේ අපි ප්‍රස්තාරයක් ඇඳලා බැලුවොත් ඉල්ලුම් වක්‍රයේ D විදිහටත් සපයුම් වක්‍රයේ S විදිහටත් මිල P ප්‍රමාණය Q විදිහට අරගෙන හරිද? ගැනුම්කරුවන්ගේ ආදායමේ පහළ බැසීමක්. ඒතර ගැනුම්කරුවන්ගේ ආදායම පහළ වැටෙද්දී බාල භාණ්ඩයකින්ද ඉල්ලුම අඩු වෙනවා වැඩි වෙනවා සමහරවිට. බාල භාණ්ඩයකින්ද ඉල්ලුම වැඩි වෙනවා. එයි ආදායම පහළ බැසීමක් බාල භාණ්ඩයක් මෙතන තියෙන. ඒතර බාල භාණ්ඩයකදී ආදායම පහළ වැටීමත් එක්ක ඉල්ලුම වැඩි වෙනවා මෙන්න මෙහෙම. ඉල්ලුම වැඩි වීමත් එක්ක මිල P1 දක්වාත් ප්‍රමාණය Q1 දක්වාත් වැඩි වෙනවා. ඒතර උත්තරයේදී වෙන්න ඕනේ ඉල්ලුම අපිට උත්තරයේ විදියට ගද්දී තියෙන්න ඕනේ එතන ඉල්ලුම වැඩි වේ. ඉල්ලුම වැඩි වේ. ඉඳන් මිල වැඩි වේ, අලවි වැඩි වේ. කොහොම වැඩි වේ උත්තර අංක 2 එන්න ඕනේ. උත්තර අංක 2. 2016 පළවෙනි A-level ප්‍රශ්නය 2016 උසස් පෙළ අර අපි ඉල්ලුම සැපයුම කියන එක යටතේ ගත්තම ඒක පේපර් එකේ නම් පළවෙනි ප්‍රශ්නේ විතර නෙමෙයි තියෙන්නේ නැති. 6 7 ඉතින් එහාට තමයි මේ ප්‍රශ්න එන්නේ. ප්‍රශ්න 50න්. හැබැයි මෙතන අපි ගත්තම පළවෙනි ප්‍රශ්නේ. ඒක තිබේ ඉල්ලුම සහ සමතුලිත ආශ්‍රයෙන් තමයි මේ ප්‍රශ්නේ හැදිලා තිබුණේ. උත්තරේ එන්නේ උත්තර අංක 2. right. බලන්න පුතේ දෙවෙනි ප්‍රශ්නය. දෙවෙනි ප්‍රශ්නේ බලන්න. දැන් එකත් හරි වැදගත් ප්‍රශ්නයක් දෙවෙනි කොටස බලන්න. දෙවෙනි කොටසෙන් අහලා තියෙන ප්‍රශ්නේ බලන්න. හරි වැදගත් ප්‍රශ්නයක් ඒක. බදු වලින් අහලා තියෙන්නේ. බදු කොටසෙන් තමයි දෙවෙනි ප්‍රශ්නේ ඇහිලා තියෙන්නේ. බදු හා සම්බන්ධ සංකල්ප තියෙනවා. එතකොට එතනදී බැලුවොත් දෙවෙනි කොටසදී කිසියම් අත්‍යවශ්‍ය භාණ්ඩයක් මත විශේෂ බද්දක් පනවනු ලබන අතර එම භාණ්ඩයේ වෙළඳපොළ ඉල්ලුම් ලේඛනය බද්දට පෙර හා පසු සැපයුම් ලේඛනයත් පහත් දැක්වෙන වගුව පෙන්눔 කරනවා කියලා දීලා තියෙනවා. તો දැන් ඔතනදී ওই ලේඛනයේ තොරතුරු පදනම් කරගෙන මම ප්‍රස්තාරයක් ඇදලා ඔක හිතන විදිහ කියලා දෙන්නම් ඔයාලට. මේකට අනුරූපීව ප්‍රස්තාරයක් ඇදලා පෙන්නන්නම්. ඔය ලේඛනයෙන් හිතන දේම ගන්න පුළුවන් ලේසියෙන් එතකොට. දැන් ඔකේ ඔයාලට පේනවද ඉල්ලුම් ප්‍රමාණය වෙනස් වෙන්නේ නැහැ කියලා. ඒතර ඉල්ලුම් ප්‍රමාණය වෙනස් වෙන්නේ නැහැ කියන මේ වගේ ඉල්ලුමක් තිබිලා තියෙන 50ට. පූර්ණ අනම්ම ඉල්ලුමක් තමයි ඔකේ තිබිලා තියෙන්නේ. තේරුණා? පූර්ණ අනම්ම ඉල්ලුම අවස්ථාවක් තමයි ඉල්ලුම අනුව තිබිලා තියෙන්නේ. ඊළඟ බද්දට පෙර සැපයුම් ප්‍රමාණය ගත්තම සමතුලිතය හැදිලා තියෙන්නේ මිල 15කදී.
එතකොට සාමාන්‍ය පිටු මේ වගේ සැපයුමක් තියෙන්නේ නැති කියලා. එතකොට මිල 15ක් කියන සමතුලිතයේදී මෙන්න මෙතන කියලා හිතන්න. ඔන්නෝමයි තියෙන්නේ නැත්තේ. බද්දර පෙර තත්ත්වය තොරතුරු අනුව මිල 15ක දින සමතුලිත වෙලා තියෙන්නේ. බද්දර පසු ගත්තම දැන් බද්දර පසු අනිවාර්යයෙන් මේ සැපයුම් වක්‍රය වමට විතන්නේ බද්දරින්ද. නිෂ්පාදකයා මත බදු පනෝප අවස්ථාවන් ඒ කියන්නේ සැපයුම් ප්‍රමාණය වෙනස් කරලා තියෙන්නේ. එතකොට වමට විතන්නේ අනිවාර්යයෙන්. වමට විතන්න වෙලා තියෙනවා. ඒතර බද්දර පස්සේ සමතුලිත අවස්ථාව එන්නේ කොහොමද කියලා බලා ගන්න පුළුවන්. දැන් බද්දර පස්සේ ලේඛනය බලන්නකො පොඩ්ඩක්. ඉල්ලුම් ප්‍රමාණය 50ක් වෙන තත්ත්වෙ බැලුවොත් බද්දර පසු සැපයුම් ප්‍රමාණයන් එක්ක දැන් මිල 16 දී තියෙන 40යි නේ. නම් මිල 17 වුණොත් තමයි 50 වෙන්නේ. ඒතර ඉල්ලුම් ප්‍රමාණයත් එක්ක සමාන වෙනවා. ඒතර මෙතන එන්නේ බද්දර පස්සේ සමතුලිත එන්නේ 17යි. 17යි. බද්දර පස්සේ සමතුලිත. ඒතර ආ දන්නවා දැන් මේක ඇවිල්ලා මේ මොන වගේ ඉල්ලුම් තත්ත්වයක්ද කියලා දන්නවනේ. මේ ඇවිල්ලා තියෙන්නේ මොන වගේ ඉල්ලුම් තත්ත්වයක්ද? මේ ඉල්ලුම විශේෂිතයි පූර්ණ අනම්‍යයි ඉල්ලුම. මේ ඉල්ලුම පූර්ණ අනම්‍යයි. වදන පූර්ණ අනම්‍ය ඉල්ලුමක් තියෙද්දී මුළු බදු බරම දරන්නේ පාරිභෝගිකයා. දොර පූර්ණ අනම්‍ය ඉල්ලුමක් තියෙද්දී මුළු බදුම දරන්නේ පාරිභෝගිකයා නම් ඒ පාරිභෝගික දරන බදු බර හඳුනගන්නේ බද්දේ මිල වැඩි වෙන කොටසෙන්නේ පාරිභෝගික දරන බදු බර හඳුනගන්නේ. එහෙනම් මිල වැඩි වෙලා තියෙනවා දෙකකින්. මේ මිල වැඩිවීමේ දෙක කියන්නේ පාරිභෝගික දරන බදු බර. පූර්ණ අනම්‍ය වෙද්දී මුළු බද්දම පාරිභෝගික දරනවා නම් ඇත්තට බද්ද වෙලා තියෙන රුපියල් 2යි එනවා. බද්ද වෙලා තියෙන රුපියල් 2යි. එහෙමනේ. බද්දත් රුපියල් 2ක් වෙන්න එපා. මුළු බදු බරම පාරිභෝගිකයා දරලා තියෙන්නේ. එතකොට මිල වැඩි වෙන ගානින්ම පාරිභෝගිකයා දරන බදු බර අහු වෙනවා. එතකොට මේ දෙකකින් වැඩි වෙලා තියෙනවා. දෙකකින් වැඩි වෙද්දී පූර්ණ නම් හින්දා මුළු බදු බරම දරලා තියෙන. එයා නම් තර්කයේ එනෝ බද්ද 2යි. බද්ද 2යි රුපියල් 2යි බද්ද. එතකොට මෙතෙන්ට එන්නේ එක. උත්තරේ බද්දේ ප්‍රමාණය රුපියල් 2යි එක උත්තරේ. බද්දේ ප්‍රමාණය රුපියල් 2යි. රයිට්. ඊළඟ බලන්න තුන්වෙනි එක. තුන්වෙනි ප්‍රශ්නේ බලන්න. තුන්වෙනි බහුවර්ණය. බෝල්පයින් පෑන් සඳහා මිල ඉල්ලුම් නම්‍යතාවය ඍණ 3ක්. ඍණ 3ක්ලු බෝල්ට් පොයින්ට් පෑන් සඳහා මිල ඉල්ලුම් නම්‍යතාවය පෑනක මිල 25ක් වන විට ඉල්ලුම් ප්‍රමාණය 300ක් නම් පෑනක මිල 20කට අඩු වුණොත් ඉල්ලුම් ප්‍රමාණයට වන බලපෑම. දැන් මේ වගේ ගානකදී ප්‍රශ්නකදී අපිට මේක හදන්න පුළුවන් ඉල්ලුම් ප්‍රමාණය කොච්චරද කියලා නහන්න. ඒතකොට අපිට ගන්න පුළුවන් මේක මෙන්න මෙහෙම. දැන් මේකේ මිල 25ක් වන ඉල්ලුම් ප්‍රමාණය දීලා තියෙනවා. පෑන් ඉල්ලුම් ප්‍රමාණය. එතකොට අපිට ගන්න පුළුවන් දැන් මෙහෙම හිතමු PED නේ මිල ඉල්ලුම් නම්‍යතාවය. එතකොට ඩෙල්ටා QD බෙදීම ඩෙල්ටා P වාරයක් P බෙදීම QD කියලා හිතමුකෝ. මිල ඉල්ලුම් නම්‍යතාවය වෙන ලක්ෂණ නම්‍යතා සූත්‍රය. එතකොට දැන් මෙතන පුතා මිල ඉල්ලුම් නම්‍යතාවය දීලා තියෙනවා ඍණ 3.0 කියන එකනේ. ඍණ 3.0. ඩෙල්ටා QD දන්නේ නැහැ ඉල්ලුම් ප්‍රමාණය වෙනස් වීම දන්නේ නැහැ හොයාගන්න එපා. හැබැයි මිලේ වෙනස් වීමව දන්න ඕනේ. 25ක් තිබ්බ එක 20කට අඩු වෙනවා කියලා. එතකොට මිලේ අඩුවීම තියෙන්නේ අඩු වෙලානේ මිල 5කින්. ඍණ 5යි. ඒතර පැවති මිල තියෙන්නේ. පැවති මිල කියන්නේ අපි තිබ්බ තත්ත්වය ගත්තොත් මිල 25කට ඉල්ලුම් ප්‍රමාණය පෑන් 300යි QD. ඔහොමනේ. එතකොට දැන් මෙයා තමයි හොයාගන්න ඕනේ. දැන් මේක සුළු කරලා ගන්න ඕන හරියට උත්තර. ඍණ 3.0යි. මෙතන 1යි මෙතන 5යි කියමුකෝ. එතකොට ඩෙල්ටා QD වාරයක් මෙතන එකනේ තියෙන්නේ. වාරයක් මෙතන 5යි බෙදීම 300යි. එතකොට මේක තව සුළු කරොත් ඍණ 3.0 සමානයි. මෙතන මේක සුළු වෙන්න ඕනේ මෙතනින්. සුළු වුණා මේකත් එක සුළු කරොත් එම් 5යි ඩෙල්ටා QD කියලා ගන්න පුළුවන්. බෙදීම 300යි. එතකොට මෙයා 300ෙන් ගුණ කරලා මේ පැත්තත් 300ෙන් ගුණ කරලා හිතුවොත් මෙයාට මෙයා සුළු වුණාම මේ පැත්ත ඉතුරු වෙන්නේ 5යි ඩෙල්ටා QD නේ. ධන අරගෙන ඍණ මෙතන 3ෙන් ගුණ වෙනවනේ 0.0 කියන්නේ 3.9යි. එතකොට 900යි නේ ඍණ. එතකොට මෙයත් 5ෙන් බෙදලා මෙයත් 5ෙන් බෙදලා බැලුවොත්
ඩෙල්ටා QD වලගේ ගන්න පුළුවන් මෙතෙන්ට නේ ඩෙල්ටා QD වලගේ ගන්න පුළුවන්. ඒතකොට ඩෙල්ටා QD වලගේ ගත්තොත් එහෙම කීයද එන්නේ මෙතෙන්ට බලන්න නේ ඩෙල්ටා QD වලගේ බැලුවොත් එහෙම මෙතෙන්ට එන්නේ මේක බෙදුවොත් එහෙම ඍණ ධනරිණගේ අවස්ථාව හිතමු සංඛ්‍යාව ගත්ත නැති 1යි 9ට බෙදීම් 5 1යි 4ක් විතර 40ට පස්සට 8යි. ඒතර මිල නම් අඩු වුණා ඉල්ලුම් ප්‍රමාණය වැඩි වෙන්නයි ඕනේ මෙතන. අර ධනරිණ කියන සංඛ්‍යාවත් එක්ක හිතන්න යන්න එපා. මෙතන ධනරිණ ඉන්නේ හින්දානේ. දැන් මේක සුළු කරගද්දි ධනරිණ මේ වෙලාවේ එනවා. හරිද? මේක මෙතන ඍණ ඉන්නේ ධනරිණ මම මෙතන දැම්මට අර සුළු කරද්දි හිතන්න ගියේ නෑ. වාට මිලත් එක්ක හිතන්න පුළුවන්. දැන් මිල පුතා වෙලා තියෙන්නේ 25ක් වන විට පෑනක මිල ඊට පස්සේ 20 දක්වා අඩු වෙලා තියෙනවනේ. මිල අඩු වෙද්දී ඉල්ලුම් ප්‍රමාණය වැඩි වෙන්න ඕන. මම දන්නනේ. ඒතර ඉල්ලුම් ප්‍රමාණය 180කින් වැඩි වෙන්න. ඒතර 180කින් වැඩි වෙනවා කියන්නේ දැනට ඉල්ලුම් ප්‍රමාණය තියෙන කොච්චරද? ඒකක දැනට ඉල්ලුම් ප්‍රමාණය තියෙන තත්ත්වයක් එක්ක බලපුවම නව ඉල්ලුම ගන්න පුළුවන් අපිට 300ට 180ක් එකතු කරලා. ඒතකොට එනවා 480ක් කියලා ඉල්ලුම් ප්‍රමාණය. අලුත් ඉල්ලුම් ප්‍රමාණය. ඉල්ලුම් කරන කොපමණ ප්‍රමාණයක් ඉල්ලුම් කරලා ලැබෙද 480ක්. 480ක් ඉල්ලුම් කරනවා එකක. ඒකට ඒක තමයි උත්තරේ වෙන්නේ. ගන්න විදිය තමයි මම මේ පෙන්නන්නේ. ඉල්ලුම් ප්‍රමාණය 480ක් කියලා ඉන්නේ. දැන් හිතලා දෙයක් කරලා ගන්න තියෙන උත්තරයක් නේ. හොඳ ප්‍රශ්නයක්. බණ 4 වෙනි ප්‍රශ්නය. කිසියම් භාණ්ඩයක් හෝ සේවාවක් හෝ සඳහා වන වෙළඳපොළ සැපයුම් වක්‍රය වමට විතැන්වන වී. වෙළඳපොළක සැපයුම් වක්‍රය වමට විතැන් වෙන්නේ මොන වගේ කාරණයක් නිසාද? හරි වැදගත්. වෙළඳපොළක සැපයුම් වක්‍රය වමට විතැන්වීමක් සිද්ධ වෙන්නේ මොන වගේ කාරණයක් නිසාද? සැපයුම් වක්‍රය වමට විතැන් වෙනවා. සාමාන්‍යයෙන් සැපයුම් වක්‍රයක් දරුවනේ වමට විතැන් වෙන්නේ නිෂ්පාදකයාගේ පිරිවැය වැඩි වුණොත් වගේ කාරණා තාක්ෂණයේ පිරිහුණොත් බදු ගැහුවොත් මිල හැර අනිකුත් සාධක නිෂ්පාදක ආදායමත් වෙන විදිහට වෙනස් වෙන්න එපා නේ මිල හැර අනිකුත් සාධක නිෂ්පාදක ආදායමත් වෙන විදිහට වෙනස් වුණොත් නේ වෙන්නේ. එතකොට ගත්තොත් එහෙම දැන් සැපයුම් වක්‍රය වමට විතැන් වනුයේ මෙතන තියෙන උත්තරය අනුව ගන්න වෙන්නේ මොකක්ද? යෙදවුම් මිල ගණන් ඉහළ නගින විටදීය. යෙදවුම් මිල ගණන් ඉහළ නගින විටදී උත්තරේ. එතකොට 4ට උත්තරේ එන්න ඕනේ 3. 4ට උත්තරාංක 3 දරුවන එන්න ඕනේ. ඊළඟට 5. පහේදී ඔයාලට පේනවා ඇති පැහැදිලිව දැන් බලන්න. උතන තියෙන සැපයුම් සමීකරණය දැක්කම පැහැදිලිව ඒක තේරෙනවා. පැහැදිලිව තේරුම් ගන්න පුළුවන් සැපයුම් සමීකරණය දැක්කම මොන වගේ සැපයුම් තත්ත්වයක්ද තියෙන්නේ කියන එක පැහැදිලිව තේරෙනවා. එතකොට දැන් මෙතන බලන්න මේ සැපයුම් සමීකරණයේ තියෙන පස්වෙනි එකට අදාළව QS සමානයි 6p කියලානේ. x දාලා තියෙන x බාණ්ඩේ ඉඳන්. දැන් මෙතනදී පැහැදිලිව පේනවා අන්තක්ඛණ්ඩයේ ශූන්‍යයි මේක මෙහෙමයි තියෙන්නේ නැත්තේ. අන්තක්ඛණ්ඩයේ ශූන්‍යය කියන්නේ මේ රේඛාව ආරම්භ වෙන්නේ මූල ලක්ෂය අරන් මෙන්න මෙහෙම. බිඳුවෙන්. මේ බිඳුවෙන් ආරම්භන රේඛාව කියන්නේ ඒකීය නම් මේ සැපයුමක් තියෙන අනිවාර්යයෙන්. අපි මේ සැපයුම් වක්‍රවල පිහිටිමනුව ඉගෙනගෙන තියෙනවා. අනිවාර්යයෙන්ම තියෙන ඒකීය නම් මේ සැපයුම. ඒකීය නම් මේ සැපයුම. ඒතොර ඒකීය නම් මේ සැපයුම් වක්‍රයක් නම් මේ රේඛාවේ ඕනම තැනක නම්මිතා සංගුණකයාගේ එන්නේ එකක්. රේඛාවේ ඕනෑම තැනක නම්මිතා සංගුණකයාගේ එන්නේ එකක් කියලා. එතකොට අපිට උත්තර විදිහට ගන්න වෙන්නේ නිගමනය කළ හැක්කේ කුමක්ද? නිගමනය කළ හැක්කේ කුමක්ද? සැපයුම් මිල නම්මිතාවේ එකක් 1.0ක් ඒ කියන්නේ එකක් කියන. සැපයුම් මිල නම්මිතාවේ නේ රයිට්. එතකොට ඒක හරි. පහට උත්තරේ එන්න ඕනේ 2. පහට උත්තරේ 2 එන්න ඕනේ. නම් 6 වෙනි බහුවර්ණයට. වන 6 වෙනි බහුවර්ණය.
ඒකට ඉල්ලුම් වක්‍රයක් තියෙනවා මෙන්න මෙහෙම ඇඳලා. සැපයුම් වක්‍ර එකක් S1 මෙන්න මෙතන මිල 20යි ප්‍රමාණය 100යි. ඊළඟට S1 දක්වා අඩු වෙනවා. S2 දක්වා සමා වෙනවා. එතකොට තියෙන්නේ මිල 24යි මෙතන. මිල 24යි. මිල 24යි එතන මෙතන 16යි. කොහොමද තියෙන්නේ ප්‍රස්ථාරය? එතකොට දැන් අපෙන් අහන්නේ මෙම් භාණ්ඩය මත පනවා තිබූ විශේෂ බද්දක් ඉවත් කළ පසුව මෙම් භාණ්ඩය මත පනවා තිබූ විශේෂ බද්දක් ඉවත් කළ පසුව සැපයුම S2 සිට S1 දක්වා වැඩි වන S2 සිට S1 දක්වා වැඩි වෙනවා. දැන් මේක ඉතලේ මම අයින් කරන්නම් මේ බද්ද ඉවත් කරාම වැඩි වෙනවනේ නැවත මේ පැත්තට එනවා. වැඩි වෙන බව රූප සටහන පෙන්වුම් කර S1 සැපයුම් වක්‍රේ බද්ද පැනවීම පෙරසා කියන බද්ද ඉවත් කිරීම බදු අයභාරය සහ පාරිභෝගික වියදම මත කෙබඳු බලපෑමක්. බදු අයභාරය රජයේ. දැන් රජයේ බදු අයභාරය වෙන්නේ මේ කොටසනේ. මෙන්න මේ කොටසනේ. ඒ කියන්නේ දැන් මේ පරතරය තමයි බද්ද රජයේ ගන්න. එතකොට රජයේ බදු අයභාරය ලැබිලා තිනවා රජයට බදු අයභාරය ලැබිලා තිනවා එකකට මෙතන 16 24 කියන 8යිනේ එකකට. මෙතන තියෙන්නේ 60නේ. එකකට 8යිනේ. 24යි 16 අතර වෙනස 8යි. ඒතර 8 ගානේ එකකට 8 ගානේ 60කට බදු අයභාරය හම්බෙලා තිනවා. 480ක් බදු හම්බෙලා තිනවා රජයේ. ඒ ආදායම නැති වෙලා යනවා. 480ක ආදායමක් නැති වෙලා යනවා. පාරිභෝගික වියදම් බැලුවොත් එහෙම පාරිභෝගික පැහැදම ගැන හිතලා බැලුවොත් පාරිභෝගික පැහැදම ගැන හිතලා බැලුවොත් දැන් සමතුලිතයේදී නම් එකකට 20 ගානේ පාරිභෝගිකයට පැහැදම යනවනේ 100ක්. ඒතකොට රුපියල් 2000ක පැහැදමක් වෙන සමතුලිතයේදී. බද්දෙන් පස්සේ පාරිභෝගිකයට යන්නේ එකකට 24 ගානේ 60කට. එතකොට ඇත්තට 24 ගානේ 60කට කියන්නේ 0.1440යි. එතකොට මේ ඇවිල්ලා බද්දට පස්සේ. ඒතර බද්ද අයින් කරොත් වියදම් වැඩි වෙනවා. වියදම් වැඩි වෙනවා කීයකින්ද? 560කින්. 560කින් වියදම් වැඩි වෙන්න බෑ. එහෙම නෙවෙන්නේ. දැන් උත්තරේ එතකොට එන්න ඕනේ මේකේ. බලන්න මොකක්ද එන්න ඕනේ උත්තරේ? බදු අයභාරය 480කින් අඩු වෙනවා. පාරිභෝගික වියදම 560කින් වැඩි වෙනවා. 560කින් වැඩි වෙනවා. උත්තරේ 3 එන්න ඕනේ. උත්තරේ 3 එන්න ඕනේ. පැහැදිලිනේ ගන්න විදිය. උත්තරාංක 3 එන්නේ. ඊළඟට පුතේ 7 වෙනි ප්‍රශ්නේ බලන්න. ආදේශන ප්‍රතිවිපාක යන පහ සඳහන් කරුණක ප්‍රතිඵලයක් ලෙස ඉල්ලුම් කරන ප්‍රමාණය හටගන්නා වෙනස් වීම එනම් ආදේශන ප්‍රතිවිපාකයක අනිකුත් කරුණු වෙනස්ව තිබෙද්දී සාපේක්ෂ මිල වෙනස් වීම. ඒක තමයි උත්තරේ. අනිකුත් කරුණු වෙනස්ව තිබෙද්දී සාපේක්ෂ මිල වෙනස් වීම. 7ට 1. 7ට උත්තර 1. 7ට උත්තර 1. ඊළඟ පුතේ බලන්න 8 වෙනි ප්‍රශ්නේ. බලමු අපි 8 වෙනි ප්‍රශ්නේ. ඉතින් 8 වෙනි ප්‍රශ්නේ බැලුවොත් කිසියම් රටක් විසින් ආනයනය කරනු ලබන පරිභෝජන භාණ්ඩයක් සඳහා ඇති ඉල්ලුම් වක්‍රයේ පහත රූප සටහනෙන් දීලා තියෙනවා කියලා තියෙන්නේ රූප සටහන පෙන්වුම් කරනවා භාණ්ඩය මත P1 P2 ප්‍රමාණය ආනයන බද්දක් රජය විසින් පනවයි. මේ ප්‍රතිඵලක පාරිභෝගික අතිරික්ත අඩුවීම හා අණ්ඩුවේ අයභාරය වැඩි වීම. ඒතර දැන් ඒකෙදී පොඩක් හිතනක කල්පනාවෙන් කරන්න ඕන. බදු දැනුම සහ මේ තාර්කික දැනුම දෙකම එකට වැදගත් වෙනවා.
නිලු වක්‍රය ඔන්නෝම තියෙනවා. P1 මිල එතන P2 මිල. මේක AB C ABC D සහ E මොකද තියෙන්නේ? කිල්ලු වක්‍රය D. එතකොට දැන් බලන්න ඕනේ ඉස්සල්ලාම මේ P1 P2 ප්‍රමාණයේ බද්දක් රජය විසින් පනවනවා කියලා කියන ආනයන බද්ද. එතකොට අපි දැන් මෙහෙම හිතුවොත් එහෙම මේ තමයි කලින් ආනයනික සැපයුම කියලා SM කියලා දාමු. P1 P2 බද්ද සැපයුම අඩු වෙන්න බෑ. එතකොට මේ අලුත් සැපයුමනේ SM2 කියලා දාමු. එතකොට දැන් බද්ද ගහපු හින්දා වෙළඳ පොලේ මිල දැන් කලින් තිබේ P1 උනාට දැන් P2 දක්වා මේ මිල මොකද වෙලා තියෙන්නේ? වැඩි වෙනවනේ. බද්දකදී සැපයුම අඩු වෙලා දැන් මෙතන. මේ පූර්ණ නම්මේ සැපයුමක් තමයි අපි සාමාන්‍යයෙන් හිතන්නේ ආනයන සඳහා තියෙනවා. මොකද ඒ කියන මිලයට තේමයි ආනයනය කරලා තියෙන්නේ. P1 P2 කියලා කියනවනේ. එතකොට දැන් කලින් පාරිභෝගික අතිරික්ත සමතුලිතේ නම් තිබ්බා. සමතුලිතයේදී පාරිභෝගික අතිරික්තය තිබුණා. ABC කියලා. නේ? හැබැයි බදු පසු පාරිභෝගික අතිරික්තය එනවා A කියලා. නේ? A කියලා එනවා. ඒතර පාරිභෝගික අතිරික්තයේ අඩුවීමක් තියෙනවා. පාරිභෝගික අතිරික්ත අඩුවීමක් තියෙනවා B වලිනුයි C වලිනුයි. B C ප්‍රමාණයෙන් පාරිභෝගික අතිරික්ත අඩු වෙනවා. ඒ වගේම දැන් මේක අහලා තියෙන්නේ අණ්ඩුවේ අයභාරය වැඩි වීම. ඒතකොට මේකනේ බද්ද. මේකනේ බද්ද මේ පරිතරනේ බද්ද වෙන්නේ. ඒතකොට බද්දෙන් පස්සේ මෙතනනේ ප්‍රමාණය තියෙන්නේ. එහෙනම් මෙන්න මේ මුළු කොටස තමයි රජයේ බදු ආදායම් බඩ පතන මේ කොටසින් රජයේ බදු ආදායම් වැඩි වෙනවා. B කොටසින්. අයභාරය වැඩි වීම B, පාරිභෝගික අතිරික්තය අඩු වීම BC. උත්තරේ 5. උත්තරේ එන්න ඕන 5. උත්තරේ එන්න ඕන 5. 8 වෙනි ප්‍රශ්නෙට උත්තරේ එන්න ඕන 5. හරිද? ඊට පස්සේ බලන්න පුතේ 9 වෙනි ප්‍රශ්නේ. ඒකත් ප්‍රස්ථාර ආශ්‍රයයෙන් හිතන්න තියෙනවා. 9 වෙනි ප්‍රශ්නේ. ඒතර 9 වෙනි ප්‍රශ්නේ බැලුවොත් ප්‍රස්ථාරේ මෙතන තියෙන්නේ P2 එතන P3 P2 P1 මේක A මෙතන D කියලා දීලා තියෙනවා මෙතන E මෙතන F මෙතන B මෙතන C මෙයා Q1 Q2 Q3 කියන්නේ අපිට මොකද්ද මේ භාණ්ඩයේ සැපයුම පූර්ණ නම්‍ය බව පූර්ණ නම්‍යයි කෙලින්ම කියනවා සැපයුම පූර්ණ නම්‍ය කලින් හිතුවේ නම් අපි නම්‍ය කියලා ආනනික භාණ්ඩයක් ඉඳලා දැන් මෙතන කෙලින්ම කියනවා නම්‍ය වෙන එකේ පූර්ණ නම්‍ය P1 වශයෙන් ආරම්භයේදී එහි මිල P1 වශයෙන් එන මෙතනින් එතකොට මෙහෙම තමයි තියෙන්න ඕන ආරම්භයේ සැපයුම S වක්‍රය මේක තමයි ආරම්භයේ සමතුලිතය වෙන්නේ බද්ද පූර්ණ නම්‍ය P1 පැවති බව සලකන්න ඊළඟට කියනවා එකේ
බද්දක් ගහනවලු P1 සිට P2 දක්වා වැඩි වෙනවා. සැපීම මිල වැඩි වෙනවා. එතකොට සැපීම අඩු වෙන්න පහෙන් වෙන්න නෝ. S1 දක්වා සැපීම අඩු වෙන්න. එතකොට මෙතන මිල වැඩි වෙන්නේ. අදිබදු බර. එතකොට අදිබදු බර කියද්දි පුතා වට තේරෙන්න ඕනේ. දැන් මේකේ අපි අදිබදු බර ගන්න සුබ සාධන හිමි වීමමනේ. සුබ සාධන හිමි වීමමනේ. දැන් එතකොට මේකේ වාර මම පෙන්නන්නම් මේ වගේ කාරණා කීපයක්. මේ බලන්න. දැන් මෙන්න මේ මට්ටමේ තිබ්බ පාරිභෝගික අතිරික්තය කලින් දැන් මෙන්න මේ මට්ටමට අඩු වෙනවනේ. ඒත් මේ කොටසෙන් පාරිභෝගික අතිරික්තය මෙන්න මේ මුළු කොටසෙන් පාරිභෝගික අතිරික්ත අහිමි වෙනවා. මෙන්න මෙහෙම තියෙන කොටසක් තියෙනවා. මෙන්න මේ මුළු කොටසෙන් පාරිභෝගික අතිරික්ත අහිමි වෙනවා. දැන් නිෂ්පාදන අතිරික්තය බැලුවොත් ඔයාලට පෙනෙයි. නිෂ්පාදන අතිරික්තය මේකේ ශූන්‍යයි. මේකේ නිෂ්පාදන අතිරික්තය ශූන්‍ය වෙන්න හේතුව සැපයුම් වක්‍රයේ පූර්ණ නම්යයි. අපේක්ෂිත අවම මිලත් සමුද්‍ර ලැබෙන මිලත් එකයි. ඒතර ශූන්‍යයි නිෂ්පාදන. මේක නිෂ්පාදන අතිරික්තයක් නෑ. දැන් මේක වැඩුණා අඩු වුණා කියලා නිෂ්පාදන අතිරික්ත බලපෑමක් නෑ. හැබැයි මේ පාරිභෝගික අතිරික්තයේ මේ අඩු වෙන මුළු කොටසෙන් මෙන්න මේ කොටස. දැන් රජයේ බදු ආදායමකුත් තියෙන්න බෑ මේකේ. රජයේ බදු ආදායම වෙන්නේ රජයට ලැබෙන බදු ආදායම P1 P2 න බද්දනේ. මෙන්න මේ කොටස රජයේ බදු ආදායම වලටපත් වෙනවා. මෙන්න මේ කොටස. ඒතර මේ කොටස තමයි අහිමි වෙන්නේ පාරිභෝගික අතිරික්තයෙන් ආර්ථිකයට. මොකද මේ මුළු කොටස අහිමි වුණාට මේකේ මේ කොටස රජයට ආදායමක් විතර ලැබෙනවනේ. ඒතර මේ කොටස සමස්ත ආර්ථිකයට අහිමි වෙනවා. මේකට තමයි අපි කියන අදිබදු බර. ඒතර මේ කොටස තමයි උත්තරේ වෙන්නේ. ඒ කියන්නේ B C F කොටස තමයි අදිබදු බරක් විතර එන්නේ. BCF කියන කොටස තමයි අදිබදු බරක් විදිහට. ඔය සුබ සාධන අහිමිවීම කියන ආර්ථිකයට සිද්ධ වෙන සුබ සාධන අහිමිවීම. ඒකටම අදිබදු බර කියන්නේ නැත්තට බදු වලදී. ඒතොර ඒ කොටසෙන් තමයි එන්නේ. මෙන්න මේ කොටසෙන් BCF කොටසෙන්. හරිද? BCF BC නැත්නම් BFC පහ උත්තරේ. ඔන්න බහුවර්ණ 9ක් තිබ්බ සංකීර්ණ හොඳ බහුවර්ණ 9ක් 2016 හොඳ බහුවර්ණ ටිකක් තිබුණා. ඒ ටික හොඳට බලන්න. ඔය 9ම හරි කෙනෙක් ඉන්නවා කියන්නේ ඇත්තටම මාර සාධනීය ලකුණක් ඒක. 9ම හරියනවා කියන්නේ හොඳට තීරි නෝට්ස් ටික බලලා හොඳට පාඩම් ටික කරලා හොඳ අවබෝධයක් හදාගෙන තියෙන ඒ සම්බන්ධයෙන්. හොඳ ප්‍රැක්ටිස් එකක් තියෙනවා යාට. ඒකයි. ඈ 9ම හරියට ගහන්න පුළුවන් හැබැයි ඉතින්. ඒකට කිසිම මේ හානියක් නැහැ. 9ම උත්තර ගහන්න පුළුවන්. අර තියෙනවා ඉතින් පාඩම් කරලා තියෙන ප්‍රමාණයත් එක්ක තමයි පුතේ ඒක රඳාපවතින්නේ. නේ? ඒක අනිවාර්යෙන් බලපානවා. රයිට්. ඒතොර ඒක හරිනේ. බලමු ඊළඟට. ගණ්ඩ රචනා ප්‍රශ්නය. මේක රචනා ප්‍රශ්න එකනේ ලියන්න පුළුවන් අපිට තිබ්බේ. ඒතොර එක පළවෙනි කොටසෙන් theoretical questions වල පළවෙනි රචනා ප්‍රශ්නය. බලන්න අහන දේ. පාරිභෝගික භාණ්ඩයක ඉල්ලුමේ මිල නම්‍යතාවයේ තීරණය කරනුවේ කවර සාධකද? පාරිභෝගික භාණ්ඩය කියන්නේ භාණ්ඩයක ඉල්ලුමේ මිල නම්‍යතාවය තීරණය කරන සාධක මෙහන්. අපි දන්නවා ප්‍රධාන සාධක 4ක් ඉල්ලුමේ මිල නම්‍යතාවය තීරණය කරන්න බලපාන. නේ? ඉල්ලුමේ මිල නම්‍යතාවය තීරණය කරද්දී එකක් භාණ්ඩයක් සඳහා පවතින ආදේශන භාණ්ඩවල සුලභතාවය. ආදේශන භාණ්ඩ. ඊළඟට භාණ්ඩයක් අත්‍යවශ්‍ය භාණ්ඩයක් වේද සුඛෝභෝගී භාණ්ඩයක් වේද කියන එක. ඊළඟට ගත්තොත් අදාළ භාණ්ඩය සඳහා ආදායමෙන් වැය කරන ප්‍රතිශතය කොච්චරක්ද? ආදායමෙන් කොච්චර ප්‍රතිශතයක් වැය කරනවද අදාළ භාණ්ඩයට? මිල වෙනස් වීමෙන් පසු කොපමණ කාලයක් අදාළ පරිභෝජන තීරණ ගන්න වෙනස් වෙලා තිබෙනවද? කෙටි කාලයක්ද දිගු කාලයක්ද? මිල වෙනස් වීම පසු ගත වෙලා තියෙන කාලය. ඊළඟට අදාළ භාණ්ඩේ නිර්වචනය කරලා තියෙන ස්වභාවය. මේ භාණ්ඩේ නිර්වචනය කරලා තියෙන ස්වභාවය මොකක්ද? අන්නේ ඔක්කොම ඉතින් බලපානවා. ඔකෙන් කාරණා 4ක් ලිව්වනම් ඔයාගේ උත්තරේට ඊටාම ප්‍රමාණවත්. කාරණා 4ක් ලිවීම උත්තරේට ඊටාම ප්‍රමාණවත්. ඈ රයිට්. ඊළඟට බලන්න. මේක හරිනේ. 2. ඒක දෙවෙනි ප්‍රශ්නේ බලන්න. පහළට බෑවුමන රේඛී ඉල්ලුම් වක්‍රයක් ඉහළ මිල පරාසයන්හිදී වඩාත් මිල නම්‍ය වන්නේත් පහළ මිල පරාසයන්හිදී වඩාත් මිල අනම්‍ය වන්නේත් ඇයි? ඒක හරි විධිමත්ව පන්ති වල ඉගෙන ගත්ත කාරණා. පොඩ්ඩක් හිතලා බැලුවොත් උත්තරේ එන්නේ නැත්තම් කල්පනා නොකර උත්තරේ එන්නේ නැහැ. ඉහළ බැලුවොත් මෙන්න මේ වගේ සරල රේඛී ඉල්ලුම් වක්‍රයක් ගැන අහන්නේ. එතකොට මේ සරල රේඛී ඉල්ලුම් වක්‍රයක අපි සාමාන්‍යයෙන් දන්න දේ තමයි
මෙන්න මෙතනදී මිල ඉල්ලුම් නම්‍යතාවයේ PED වලගේ බිඳුවක් වුණාට මෙන්න මෙතෙන්ට එද්දි PED වලගේ තියෙන්නේ අපරිමිතයක් කියලා. එතකොට හරියට මධ්‍ය ලක්ෂය ගත්තොත් PED වලගේ තියෙන්නේ එකක් කියලා. මෙන්න මේ පරාසය ඇතුළත PED වලගේ අපි දන්නවා බිඳුවත් එකත් අතර කියලා. මේ පරාසය තුල PED වලගේ අපි දන්නවා එකත් අපරිමිතයත් අතර කියලා. එකත් අපරිමිතයත් අතර කියලා. ඉතින් දැන් අපි මේකත් එක තමයි තර්ක කරන්නේ. මේකත් එක තමයි තර්ක කරන්නේ. එතකොට දැන් ඉල්ලුම් වක්‍රය මත ක්‍රමයෙන් ඉහළට යද්දී මෙන්න මෙහෙම කියලා තියෙන එහෙමනේ. ඉහළටද? අපි ඉහළට හිතමු ඉහළ මිල පරාසයන් සහ පහළ මිල ඉහළට යනක හිතමු. දැන් එතකොට මේ ඉල්ලුම් වක්‍රය අපි මිල ඉල්ලුම් නම්‍යතාවය ගන්නෙ කොහොමද? අපි ඒක දන්නවනේ ඉල්ලුම් වක්‍රයක මිල ඉල්ලුම් නම්‍යතාවය අපි ගත්තේ PED සමානයි කියලානේ. නේ? PED සමානයි කියලානේ ගත්තේ. එතකොට PED සමානයි B වාරයක් P බෙදීම QD කියලානේ ගන්න. B වාරයක් P බෙදීම QD කියලානේ ගන්න. එතකොට දැන් මේකේ ඉල්ලුම් වක්‍රයේ ඉහළ මිල පරාසයන් අපි හිතමු මෙතනින් උඩ කියලා. මේ ඉහළ මිල පරාසයන් වලදීත් බෑවුම ස්ථාවරයි. මෙහා ස්ථාවර වුණාට මෙන්න මේ මිලේ යගයන් වැඩි මෙයාගේ යගයන් අඩුයි. නේ? එතකොට මෙතෙන්ට ලැබෙන අගය මොකද? මේ ඉහළ පාදයේ දැන් මෙයා ස්ථාවර අගයක්. මෙයා වෙනස් වෙන්නේ නැහැ. එතකොට ඉහළට අපි ඉහළ මිල පරාසයන් වලදී වෙන්නේ මෙයා ස්ථාවර අගයක් මෙයාගේ අගය වැඩිනේ. මෙයාගේ අගය අඩු වෙලා මෙයාගේ අගය වැඩි වෙලා මෙයාගේ අඩු වුණාම P සහ QD අතර අනුපාතය විශාල වෙනවා. එතකොට මෙයා වැඩි වෙනවා. ඉහළ මිල පරාසයන්ද මෙයා වැඩි වෙන්න හේතුව ඒක. P සහ QD අතර අනුපාතයේදී විශාලයි යගේ. P විශාල හින්දා අනුපාතය විශාලයි. හැබැයි පහළ මිල පරාසයන් පොඩ්ඩක් හිතමු අපි. දැන් පහළ මිල පරාසයන් කියන්නේ මෙන්න මේ වගේ වනේ. එහෙම ගත්තම් පුතා බෑවුම ඊතරත් බෑවුම වෙනස නැහැ. හැබැයි මෙයා අඩු වෙලා මෙයා විශාලයි එතකොට. මේ පහළ මිල පරාසයන් වලදී. මිලේ යගේ අඩුයි මේ ප්‍රමාණය වැඩිනේ මෙයාගේ. එතකොට අනිවාර්යෙන් මේකේ යගේ අඩු වෙලා තියෙනවා. මේකගේ අඩු වෙලා තියෙනවා. ඒතර අපි ඒක තමයි කියන්න තියෙන්නේ. පහළට බෑවුන රේඛ ඉල්ලුම් වක්‍රය ඉහළ මිල පරාසයන් මිල නම්‍ය වෙන්න හේතුව ඉහළ මිල පරාසයන් වලදී මිල හා ඉල්ලුම් ප්‍රමාණය අතර අනුපාතය විශාලයි. ඒ නිසා මිල නම්‍යතාවයත් විශාලයි. පහළ මිල පරාසයන්හිදී මේ පහළ මිල පරාසයන්හිදී මිල හා ඉල්ලුම් ප්‍රමාණය අතර අනුපාතය කියන්නේ P බෙදීම QD කියන එක. P බෙදීම QD. මිල හා ඉල්ලුම් ප්‍රමාණය අතර අනුපාතය ගත්තොත් පහළ මිල පරාසයන්හිදී අනිවාර්යෙන් අනුපාතය අඩුයි. P බෙදීම QD අනුපාතය අඩුයි. ඒ අනුපාතය අඩු හින්දා පහළ මිල පරාසයන් නේද නම්‍යතා සංගුණකයත් අඩුයි. ඒකයි වෙන්නේ. ඒතොර උත්තරේ ලියද්දි ලකුණු 4කට ඔක ලියන්න තියෙන්නේ. දැන් මාකින් එකේ බැලුවොත් ඔය උත්තර ලියලා තියෙන විදිහ හරි පැහැදිලිව බලන්න පුළුවන් මේ විශේෂත්වයන් කීපයක්. මොකද්ද? දැන් බලන්න මාකින් එකේදී ඔය උත්තරේ දාලා තියෙද්දි මම උත්තරේ දාලා තියෙයි මාකින් එකේ බලන්න. මාකින් එකට උත්තරේ දාලා තියෙද්දි තමන් ගෲප් එකට මාකින් එක දාලා තිබ්බේ. ඔයාලට පැහැදිලිව පේනවනේ මේ මාකින් එකේදී උත්තරේ තිබ්බ විදිහ බලන්න. ඔයාලා ලියලා ඇති පොතේ. දැන් මේ තීරිය මම පොඩ්ඩක් ඔයාලට මේකට සම්බන්ධ කරගන්න විදිය කියලා දුන්නා. දැන් මාකින් එකේදී හරි පැහැදිලිව කියලා තියෙනවා. පහළට බෑවුමන රේඛ ඉල්ලුම් වක්‍රයක ලක්ෂ මිල නම්‍යතාවකරණය කරන විදිය සූත්‍රය දීලා තියෙනවා මේක. ඒතර මෙතනට B වෙනවා P බෙදීම නැත්නම් ඩෙල්ටා QD බෙදීම ඩෙල්ටා P කියන පුළුවන් B නැත්තම්. ඊට පස්සේ පැහැදිලිව කියනවා ලකුණු දෙක දීලා තියෙනවා මෙන්න මෙතෙන්ට. මෙම සූත්‍රයේ වම්පස පදයේ නිරූපණය කරනුයේ ඉල්ලුම් වක්‍රයේ බෑවුම හෝ බෑවුමේ පරස්පරයයි. කියන්නේ මෙන්න මේක. මෙන්න මේ පැත්ත නිරූපණය කරනවා කියලා කියන්නේ ඉල්ලුම් වක්‍රයේ බෑවුම හෝ බෑවුමේ පරස්පරය. ඒ කියන්නේ මේ ඉල්ලුම් සමීකරණයේ මේ P බෙදීම QD කියන එක. එතකොට මේ P බෙදීම QD කියන එකෙන් පෙන්වන්නේ ඉල්ලුම් වක්‍රයේ බෑවුම මෙයා බෑවුම නැත්නම් බෑවුමේ පරස්පරය අනිත් පැත්ත තියෙන P බෙදීම QD අනුපාතය. නේ? එතකොට දැන් මොකද්ද වෙන්නේ? P බෙදීම QD අනුපාතය දැන් කියලා තියෙන බලන්න පැහැදිලි කිරීම ඇතුලේ අපිට කියනවා රේඛ ඉල්ලුම් වක්‍ර සෑම තැනකම මේ බෑවුම ස්ථාවරයි. මම කිව්වේ බෑවුම වෙනස් වෙන්නේ නැහැ. බෑවුම ස්ථාවරයි. හැබැයි බෑවුම ස්ථාවර වුණාට මේ රේඛාවේ ලක්ෂයෙන් වක්‍රය මත ගමන් කරද්දී නම්‍යතා සංකුණකයේ අගය වෙනස් වන්නේ මොකක් නිසා කියලා කියනවද? මෙන්න මේක හින්දා. P බෙදීම QD හින්දා. හරිනේ? අර මං කිව්ව කාරණේ P බෙදීම QD හින්දා. ඒතර ලකුණු දෙකක් එතන දීලා තියෙනවා.
ඒ අනුව ඉල්ලුම් වක්‍රය ඉහළ මිල පරාසය කියන්නේ මෙන්න මේ පැත්තටදී ඉහළ මිල පරාසය යනවලදී P මිල ඉහළ ගොස් ඉහළගයක් ගන්නා බැවින් ඉල්ලුම් වක්‍රය මත ඉහළට ගමන් කරන වෙලාවේ නම්‍යතා සංගුණකයත් ඉහළ යනවා. මොකද මේ අනුපාත ඉහළ යනවා. දැන් එක ලකුණක් දීලා තිනවා. ඊළඟට පහළට එද්දී අර P අඩු වෙලා QD වැඩි වෙද්දී අනුපාතය අඩු වෙනවනේ. ඉඳා වැඩි වෙනවා. නම්‍යතා සංගුණ අඩු වෙනවා. QD වැඩි වෙනවා. ඒතොර තීරිය තේරෙන්නේ සම්බන්ධ කරන් ලියන්න විදිහ. උත්තරේ මාකින් එකේ මම දාලා තියෙන්නේ. ඒ විදිහට ලියවෙන ලකුණු ලැබෙන තැන් ටික තමයි මාකින් එකෙන් බලා ගන්න හරියට ලියා ගන්න. ඒතර මේකේ තීරි පොයින්ට් එකකට පැහැදිලින හරියටමනේ. මොකද තීරි කොටස මේකට බලපාන කියන එක. එයියෙන් වෙන්නේ. ඒක තමයි වැදගත්ම දේ. ඒක තමයි වැදගත්ම දේ. පැහැදිලිද? තේරුණාද ඒක? රයිට්. එතකොට පැහැදිලි තර්කය ඉල්ලුම අක්‍ර ඕනම තැනක බෑවුමයාගේ සමානයි. බෑවුම නැත්නම් බෑවුම පරස්පරය කතන්දරේ ඕනේ නැහැ. බෑවුම කියලාම ගන්න. බෑවුමේ අගේ සමානයි. මේ B වලගේ වෙනස් වෙන්නේ නැහැ බෑවුම. බෑවුමේ අගේ සමානයි. හැබැයි ඉල්ලුම අක්‍රේ ඕනම තැනක බෑවුමේ අගේ සමාන වුණාට ඉහළ මිල පරාසයන් වලදී P වලගේ විශාලයි QD වලගේ කුඩයි. P වල සාපේක්ෂවගේ විශාලයි. P වලගේ විශාලයි QD වලගේ කුඩයි. ඒකෙන්ද ඉහළ පරාසයන් වලදී මිල නම්‍යතා සංගුණකය වැඩි. ඊට පහළ පරාසයන් වලදී බෑවුම වෙනස් වෙන්නේ නැහැ. හැබැයි මිලයගෙන් වැඩි ඉල්ලුම් ප්‍රමාණයගෙන් වැඩි. ඒකෙන්ද නම්‍යතා සංගුණකයගේ වැඩි වෙනවා. ඒ අදහස. රයිට්. බලන්න ඊළඟට අපිට යන්න පුළුවන් ප්‍රශ්නේ මොකද්ද? බලන්න ඊළඟ ප්‍රශ්නය තුන්වෙනි කොටස. අරගේ උත්තර හරිනේ. තුන්වෙනි කොටස ඊළඟට. ඒක හරි සරලයි මේ නම්‍යතා සංගුණක වගේක් දීලා තියෙන්නේ. ඒ නම්‍යතා සංගුණක ඇසුරින් ඔයාට ඒ භාණ්ඩ වර්ගය හඳුනා ගන්න කියන නිශ්චිතව. ඒතර පහක් දැක්කන භාණ්ඩයන්ගේ ආදායම් ඉල්ලුම් නම්‍යතාවයන් මත ඔබ එම භාණ්ඩ සුඛෝභෝගී අත්‍යවශ්‍ය හා බාල වශයෙන් වර්ග කොට දක්වන්නේ කෙසේද කියලා අහනවා. හරිද? වර්ග කරන්න කියලා කියන්නේ. එතකොට කොටස් හතරක් යටතේ අහලා තිනවා ආ කියලා. එතකොට ලකුණු හතරයි කියදුවාට තේරෙන එකට එක ලකුණු ගානේ තමයි එන්නේ. එකට එක ලකුණු ගානේ තමයි ලකුණු හම්බෙන්නේ කොටස් වලට. බෝතල් කළ ජලයේ තියෙනවා ඒකේ ආදායම් නම්‍යතාවය ආදායම් නම්‍යතාවය දීලා තියෙන්නේ. ආදායම් නම්‍යතාවය දෙන 1.3යි කියලා. දොර ඒක ඇවිල්ලා 1.3 කියන්නේ සුඛෝභෝගී භාණ්ඩයක් වෙන්න ඕන. බෝතල් කළ ජලය කියන එක සුඛෝභෝගී භාණ්ඩයක් වෙන. මොකද ආදායම් නම්‍යතා සංගුණක එකට වඩා ධන එකට වඩා වැඩි. අපි සාමාන්‍යයෙන් දන්නවා ආදායම් නම්‍යතා සංගුණකය ධනාගයක් ගන්න නම් සාමාන්‍ය භාණ්ඩ ධන එකට වඩා වැඩි වෙද්දි පුතා සුඛෝභෝගී භාණ්ඩ. කවුපිතිර ඍණ 0.8යි. ඍණ නම් බාල භාණ්ඩයක්. නේද? අපි කියන්නේ ඍණාගයක් වෙනවා නම් බාල භාණ්ඩයක් කියලා. ඒතකොට ඍණ 0.8යි කියන්නේ මේක බාල භාණ්ඩයක්. පාන්තින 0.5යි. ධන එකට වඩා අඩුයිනේ පුතා. ධන එකට වඩා අඩුයි නම් අත්‍යවශ්‍ය භාණ්ඩයක් අනිවාර්යෙන්ම. ඊළඟට ජංගම දුරකථනයක් 1.8යි. ධන එකට වඩා වැඩිනේ. ධන එකට වඩා වැඩි නම් පුතා ධන එකට වඩා වැඩි නම් ඔයාලට පැහැදිලිව තේරෙනවන්නේ. ධන එකට වඩා වැඩි නම් සුඛෝභෝගී භාණ්ඩයක් කියලා තමයි ගන්න. සුඛෝභෝගී භාණ්ඩයක්. අන්න ඒ විදිහට තමයි ඒකේ උත්තර ටික එන්න ඕනේ. තේරෙනවනේ පැහැදිලිනේ උත්තර ටික එන්න ඕනේ ඉතින්. රයිට්. එකට එක ලකුණු ගන්න තමයි ලැබෙන්නේ ඈ. රයිට්. ඊළඟට බලන්න හතරවෙනි කොටස මේ බදු ගාණක් තියෙනවා. 2016 අවසන් කොටස බදු ගාණක් තියෙන ඔය අවුරුද්දේ බදු ගාණ හරි විශේෂිත ගාණක් පුතා. හරි විශේෂිත ගාණක් හේතුව මේ ඔය ගාණ සමීකරණ ගොඩනගාන් එහෙම හදන්න කිව්වොත් ගාණ හදන්න බෑ. ගාණ හදන්න බෑ සමීකරණෙම ගොඩනගාගෙන හදන්න කිව්වොත්. ඔය ගාණ හදන්න මේ හොඳ බදු ප්‍රස්තාර සම්බන්ධයෙන් දැනුමක් තියෙන්න ඕනේ. ඔය ප්‍රස්තාරය දීලා තියෙන විදිහ බලමුකෝ අපි ඉස්සල්ලාම. හතරවෙනි කොටස මේ පැත්තට P මෙතන බිඳුවයි මේ පැත්තට Q QD කියලාම තමයි ඉල්ලුම් ප්‍රමාණය. ඉල්ලුම් වක්‍රය සිට පහළට මෙතනින් සැපයුම් වක්‍රය මෙන්න මෙතන අගය සමතුලිතය මෙතන 120යි මෙතන 60යි මෙතන 2000යි මෙහා 90යි මෙහා 30යි මෙතන 1000යි
3000යි. එහෙම දීලා තියෙන්නේ. දැන් මේකේ සැපයුම් වක්‍රය සහ ඉල්ලුම් වක්‍රයේ තොරතුරු පදනම් කරන් තමයි අපි බදු හිතන්න ඕනේ. මේකේ තීරි කොටසක් ඔයාට වැදගත් වෙනවා. දැන් මේකේ බද්ද කියලා තියෙන පුතා ඉතින් කියනවනේ 60යි කියලා බද්ද. 60ක් වුණ බද්දක්නේ. ඔයාට බදු පාඩමේදී මතක ඇති මෙන්න මේ තීරි කොටස පොඩ්ඩක් බලන්න. බද්දකදී නිෂ්පාදකයා මත පනන බද්දකදී සැපයුම් වක්‍රය වමට විතැන් වෙන ඕන. නිෂ්පාදකයා මත පනන බද්දකදී සැපයුම් වක්‍රය වමට විතැන් වුණාම මේ සැපයුම් වක්‍රයේ සිරස් උස මෙන්න මේ සිරස් උස කියන එක මෙන්න මෙතන තියෙන සිරස් උස කියන එක අනිවාර්යයෙන්ම බද්දට සමානයි. මේ සිරස් උස අනිවාර්යෙන් බද්දට සමානයි. ඒක තමයි බද්ද. ඇත්තට සිරස් උස කියන්නේ බද්ද. සිරස් උස කියන්නේ බද්ද. ඒතර දැන් මේකේ සැපයුම් වක්‍රය වමට විතැන් වෙද්දි දැන් සැපයුම් වක්‍රය වමට විතැන් වෙනවනේ මෙතනත්. බද්ද ගහපු ගමන් මේකේ බද්දත් එක්ක අනිවාර්යෙන්ම සැපයුම් වක්‍රය වමට විතැන් වෙන්න ඕනනේ මේකෙත්. ඒතර මේක ඇඳලා නැහැ නේද? අලුත් සැපයුම් වක්‍රය කොහොම එයිද කියලා තර්ක කරන්නකෝ. බද්දට සමාන වෙන්න නම් දැන් බද්ද 60යි නම් මේ අලුත් වක්‍රයේ පරණ වක්‍රය අතර පරතරය 60ට සමාන වෙන්න බෑ නම් මෙතනින් පටන් ගන්නකො මෙතන ඉඳන් හිතුවොත් 1 ලක්ෂයක් මෙතන වෙන්න බෑ. ඊට උනේ 60ට සමාන වෙන්න. මෙතන ඉඳන් හිතුවොත් තව ලක්ෂයක් ගත්තොත් 90යිනේ මෙතනනේ. ඒතර මේ දෙක යා කරලා ගත්තා හරිනේ. සරල රේඛානේ ලක්ෂ දෙකක් ඇතිනේ. ඔන්න සැපයුම් වක්‍රය අලුත් එක. කොහොම නෙන්නේ? කොහොම තමයි එන්න ඕනේ ඒක. අලුත් සැපයුම් වක්‍රය. ඒතර ඔක අලුත් සැපයුම් වක්‍රය වුණාම හරි පැහැදිලිව වාට තේරෙනවානේ. ඉතුරු ටිකට උත්තර ගන්න එක මහ ලොකු දෙයක් නෙවෙයි කියලා. මේ තමයි බද්දෙන් පස්සේ වෙළඳපොළ තත්ත්වය. ඉතින් පාරිභෝගිකයා ගෙවන මිල. එකකින් 60ක බද්ද ගියා මේ තියෙන නිෂ්පාදකයා ලබන මිල. මේ තියෙන බද්දේ ප්‍රමාණය. ඒත් එක්ක අනිත්‍යව හදන්න වෙන්නේ. අපිට කියනවනේ මේකේ දැන් බද්දේ ප්‍රතිඵලයක් වශයෙන් පාරිභෝගික අතිරික්ත කොතරම් ප්‍රමාණයකින් වෙනස් වන්නේද කියලා. අපි ගන්න කොහොමද පාරිභෝගික අතිරික්තයේ වෙනස ගන්න පුළුවන් පාරිභෝගික අතිරික්තයේ වෙනස. ගන්න පුළුවන් කොහොමද? සමතුලිතයේ පාරිභෝගික අතිරික්තේ. සමතුලිතයේ පාරිභෝගික අතිරික්තය 120 රින මෙවන 120 රින 60නේ. සමතුලිත ක්‍රමයේ 60යිනේ 60 ගුණ කිරීම. එතන 60යිනේ පුතා. 60 ගුණ කිරීම 2000නේ. බෙදීම 2. එකෙන් අඩු කරන්න ඕනේ කීයද? බද්දෙන් පස්සේ 90යිනේ. එතකොට වෙනස කීයද? 30යිනේ. ගුණ කිරීම 1000නේ. මේ පරතරේ 1000යි. බෙදීම 2. එතකොට දැන් මෙතන ඉන්නේ පුතා 60000යිනේ. අඩු කරන්න ඕනේ කීයද? මෙතන ඉන්න බලන්නකෝ 15000යිනේ. ඒතර පාරිභෝගික අතිරික්තය 45000කින් මොන වෙලාවක් තියෙන්නේ? අඩු වේ කියලා ලියන්න. පාරිභෝගික අතිරික්ත 45000කින් අඩු වෙලා තියෙන්නේ. පාරිභෝගික අතිරික්ත 45000කින් අඩු වෙලා තියෙන්නේ. හරි පැහැදිලිව පේනවා ඒක. නේ? පාරිභෝගික අතිරික්ත 45000කින් අඩු වෙලා තියෙන කියලා හරි පැහැදිලිව පේනවා. ඊළඟට නිෂ්පාදන අතිරික්ත ඒකට ලකුණු දෙකයි එතකොට. ලකුණු දෙකක් ලැබෙනවා. ආදේශ කිරීම කළ උත්තරේ ගන්න ඕන. නිෂ්පාදන අතිරික්තය කොතරම් ප්‍රමාණයකින් වෙනස් වෙද? නිෂ්පාදන අතිරික්තය වෙනස ගන්න පුළුවන් එතකොට නිෂ්පාදන අතිරික්තය වෙනස ගද්දි පුතා ගන්න පුළුවන් අපිට සමතුලිතයේදී ගත්තොත් 60 ගුණ මෙතන උස මේ කොටසනේ. මෙන්න මේ කොටසනේ. එතකොට 60 නේ උස 60 ගුණ කිරීම එතනත් ඉන්නේ 60 ගුණ කිරීම 2000 බෙදීම 2. එකෙන් අඩු කරන්න ඕනේ. ඊට පස්සේ 30ෙන් ලැබෙන්නේ 30 ගුණ කිරීම 1000 බෙදීම 2. එතකොට මෙතෙන්ට එන්නේ 60000යි අඩු කරනවා මෙතෙන්ට එන්නේ 15000යි. එතකොට එන්නේ 45000කින් අඩුවේ කියලා යන්නේ නිෂ්පාදන අතිරික්තය. 45000කින් නිෂ්පාදන අතිරික්තය අඩු වෙනවා. 45000කින් නිෂ්පාදන අතිරික්තය අඩුවීමක් තියෙනවා. ඒතර ඒක හරි. ලකුණු දෙකක් එනවා එතෙන්ටත්. ඊළඟට ඕකේ අහනවා රජය එකතු කරගන්න බදු අය භාරය. මම මෙතනින් හදන්නම්කෝ. රාජ්‍ය බදු ආදායම. කොහොමද ඒක ගන්න? ඒකකයකට බද්ද කීයක් වෙනවද? 60යි. ඒකකයකට 60 ගාන ඒකක 1000කට බදු ආදායම ලැබෙනවා. එහෙනම් 60000යි. නේ? රජයේ බදු ආදායම 60000කින් වැඩි වෙනවා. රජයේ බදු ආදායම 60000කින් වැඩි වෙනවා.
උදේ කොටසට එන්නේ එහෙමයි. හරි සරලව ගන්න පුළුවන් එක. රජයේ බදු ආදායම 60000කින් වැඩි වෙනවා. ඊළඟට අහලා තියෙනවා ඔගේ බද්ද නිසා ආර්ථික අතිරික්තයේ අහිමි වන ආර්ථික අතිරික්තයේ ප්‍රමාණය. පුත අහිමි වන ආර්ථික අතිරික්තයේ ප්‍රමාණය කියන්නේ සුබ සාධනීය හානිය. සමාජ සුබ සාධනයට වන හානිය. නේ? සමාජ සුබ සාධනයට වන හානිය ආර්ථික අතිරික්ත අහිමිවීම කියන්නේ. ඒතර ගන්න පුළුවන් ලේසිම ක්‍රමය තමයි මම ඉස්සෙල්ලා පහසුම ක්‍රමය කියන්නම්. මෙන්න මේ ත්‍රිකෝණයේ වර්ගඵලය හොයන එක. එතකොට අහිමි වන ආර්ථික අතිරික්තය සමානයි මේ ත්‍රිකෝණයේ වර්ගඵලය. ගත්තොත් උස තියෙන්නේ 60යි. පළල තියෙන පුතා 1000යි. 10යි බෙදනවා දෙකෙන්. ඒතර උත්තරය ලැබෙන්නේ 30000යි කියලා. කොහොම ගන්නත් පුළුවන්. ඒ තමයි පහසුම ක්‍රමය ප්‍රස්ථාරයේ වර්ගඵලයෙන් ගන්න එක. ලේසිම සරලම ක්‍රමය. ඕක කොහොම නැත්තම් පුතා ගන්න පුළුවන් ක්‍රමයකුත් තියෙනවා. කොහොම නැත්තම් ගන්න ක්‍රමය තමයි පාරිභෝග අතිරික්තයේ වෙනසට මේ පාරිභෝග අතිරික්තයේ වෙනසට නිෂ්පාදන අතිරික්තයේ වෙනස එකතු කරලා. ඒතොර මේ දෙකම තියෙන අඩුවීම් විදිහටනේ. 45 90000කින් අඩු වෙනවා. සමාජයේ පාරිභෝගික නිෂ්පාදකයන් අහිමි වෙනවා 90000. හැබැයි රාජ්‍ය ආදායම 60000ක් එනවා. ඒතොර සමාජ සුද්ධ වශයෙන් අහිමි වෙලා තියෙන ගාන බලන්න පුළුවන් පාරිභෝග අතිරික්තයේ වෙනසට නිෂ්පාදන අතිරික්තයේ වෙනස එකතු කරලා. ඒකට රාජ්‍ය ආදායමත් එකතු කරනවා. අර දෙන්නම අඩුවීමක් විදිහට එකතු වෙන්නේ ඍණ කියන්නේ ඍණ 90000යි. ඒතොර දෙන එකතුව ඍණ 90000යි මේ දෙක. අරයා ධන 60000යි. ඒතොර සුබ සාධන හයිනිය 30000යි. ඒ තමයි ආර්ථික අතිරික්ත හිමිය. පැහැදිලිද? අන්න එහෙමයි ඕකේ උත්තර ටික එන්න ඕන. පැහැදිලිද? ඕකේ උත්තර ඔන්නෝමයි එන්න ඕන. පැහැදිලිද? රයිට්. ඒතර දරුවනේ ඔන්න අපි 2016 පේපර් එක සම්පූර්ණයෙන්ම එළවල් ආපු ප්‍රශ්න ටික ඉවර කරා. ඉල්ලුම, සැපයුම, සමතුලිත නම්‍යතා, රජය මැදිහත් වීම වලින්. පැහැදිලිද? ඒතොර අපි ඊළඟ දවසේ 2017 18 වගේ ප්‍රශ්න වලට යන් ඊළඟ වීඩියෝස් වල මම පන්තිවලදී ෆිසිකල් පන්තියේදී දැනුවත් කරන්නම් කොහොමද ඔයා ලියන්න ඕනේ, ලියලා තියාගන්න ඕනේ පාස් පේපර්ස් ටික කියලා. පැහැදිලිද? රයිට්. එන අදට වැඩ ටික අවසන්. හොඳට රෙකෝඩින් එක බලලා වැඩ ටික සම්පූර්ණ කරගන්න. රයිට්.